මගේ නම කුමාරි. මට වයස අවුරුදු 50යි. මට දනිස් නමන්න, දිගාරින්න, පුටුවක වාඩි වෙලා නැගිටින්න බැරි අපහසුතාවයක් තිබ්බා. මේ ක්ලාස් එක ගැන මට කිව්වේ මගේ යාළුවෙක්. මං ඒ යාළුවාගේ මාර්ගයෙන් මේ ක්ලාස් එකට ආවා. මේ මිස් කියලා දෙන එක්සර්සයිස් ටික මං පුළුවන් විදිහට ටික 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 කරලා දැන් හොඳ තත්ත්වයකට කරගෙන යන්න පුළුවන්කම තියෙනවා මට. දැන් මට හොඳට පුටුවක තනියෙන් ඉඳගෙන නැගිට ගන්න පුළුවන්කම ලැබිලා තියෙනවා. ඒ වගේම මිස්ට පින් සිද්ධ වෙන්න මං මේ සැරේ සිරිපාදේ ගිහින් තනියම බහින්න කිසිම කෙනෙක්ගේ වාරුවක් නැතුව මේ පිහිට හම්බුණා. ඒ පින් ගොඩාක් මං පිනත් මිස්ට දෙනවා. මේ දැන් මට ගොඩාක් මේ අතපයේ තියෙන අමාරු ඒ මුකුත් නෑ. ඒ නිසා මම කියනවා ඔයාලා හැමෝටම වයස භේදයෙන් තොරව මේ පන්තියට ඇවිල්ලා මේ කරන එක්සර්සයිස් කරලා මේ දෙන විදිහට පිළිපැදගෙන තමන් අවංකවම කරනවා කියලා හිතාගෙන ඒ දේ කරන්න කවදාවත් වරදින්නේ නෑ. මගේ දුවත් මම මේකට සහභාගී කරනවා. තව දුවෙක් ඉන්නවා. එයත් මං පුළුවන් තරම් ඉක්මනට අරන් එනවා මෙතෙන්ටම කියලා මං කියනවා. මිස්ටර් ගොඩාක් ස්තුතියි.